සුබ දවසක් සියලුතනට සාදරයෙන් පිළිගන්නවා AR Education ආයතන විසින් පවත්වන Native Android Development පාඨමාලාවට සහභාගී වීමට නියමිත සියලු දෙනාට අපි අද මේ විශේෂ වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙන්නේ Android Studio කියන එක කොහොමද මුල සිටම ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. Android Studio කියන්නේ මොකක්ද කියලා දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් අපි දැන් මේ පාඨමාලාවෙන් කරන්න යන්නේ mobile application development. ඒ කියන්නේ Android වලින් අපි mobile apps develop කරන එක තමයි අපි දැන් කරන්න යන්නේ. Android වලින් mobile apps develop කරන්නේ Android Studio කියන software එකකින්. Google ආයතනය විසින් හඳුන්වා දීලා තියෙන Android Studio කියන software එකකින්. අපි දැන් අතර මේ වීඩියෝ එකෙන් අපි focus කරන්නේ කොහොමද කියලා දෙන්න යන්නේ කොහොමද මේ Android Studio එක මුලින් ඉඳලම download කරගන්නේ කියලා. right? ඊට කලින් කියන්න කැමති යම්කිසි දෙයක් මේ පාඨමාලාව ඇතුළත පළවෙනි පන්තියට පැමිණීමට පෙර මේ වීඩියෝ එක බලලා ඕගොල්ලන් Android Studio එක install කරගෙන එනවා නම් අපිට ගොඩාක් පහසු වෙනවා. ඒත් බය වෙන්න එපා. යම්කිසි ආකාරයකින් මේ වීඩියෝ එක බලලා හරි ආකාරයට මේක install කරගන්න බැරි වුණොත් යම්කිසි ප්‍රශ්නයක් ඇති වුණොත් කිසි දෙයකට බය වෙන්න එපා. අපි ක්ලාස් එකේදී ක්ලාස් එක ඇතුළත මේක install කරගැනීමේ ක්‍රියාවලිය අපි ආයෙ කරමු. right? අපි දැන් බලමු කොහොමද මේ installation process එක යන්නේ කියලා. right. මුලින්ම අපි යන් Google එකට ගිහලා ඔයගොල්ලන් type කරන්න Android Studio. ඊට පස්සේ මේ මුලින්ම එනවා link එකක්. ඒ link එක හරි මෙන්න මේ මෙතන තියෙන link එක හරි ඒ දෙකෙන් එකක් click කරන්න ඔයගොල්ලන්. ඒතර ඔයගොල්ලන්ව ගෙනියනවා Android official site එකට. මේක තමයි Android developers ලගේ official site එක. right? මේක Google ආයතනය විසින් කරන්නේ. මේක තමයි official site එක. දැන් ඔයගොල්ලන් මෙතනට ආවට පස්සේ අපි මුලින්ම මේක හරි ලේසි ඩවුන්ලෝඩ් කරන්න මේ බටන් එක ඔබලා මෙතනින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඊට කලින් යම් කිසි දෙයක් පෙන්වන්න ඕනේ. අපි පල්ලෙහාට යන් මෙහෙම එතන පල්ලෙහාට ගියාම ඔයගොල්ලන් මෙන්න මේ කොටසට එනවා. Get Android Studio කියන තැනට එනවා. එතනින් මෙන්න මේ Microsoft Windows කියන තැන බලන්න. මෙතන තියෙන්නේ මොකක්ද? මෙතන තියෙන්නේ මේ Android Studio එක install කරන්න ඒගොල්ලන් ඉල්ලන requirements. ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ කම්පියුටර් එකේ මොනවා facilities තියෙන්න ඕනේ මේ Android Studio එක install කිරීම සඳහා. right? අපි බලමු එකින් එක මේවා බලමු කොහොමද වෙන්නේ කියලා. එතකොට මේ 64 bit කියලා තියෙනවා. 64 bit Windows 8R 810 කියලා තියෙනවා. මොකද්ද මේ 64 bit කියන්නේ? ඉතින් සාමාන්‍යයෙන් කම්පියුටර් එකේ කොටස් දෙකකට බෙදෙනවා 64 bit 32 bit කියලා. 32 bit කියන්නේ ගොඩාක් ඇත්තටම ගොඩාක් පරණ කම්පියුටර්ස්. ඉතින් ඕගොල්ලන්ගේ ගාව අවුරුදු 5ක් 6ක් 7ක් පරණ කම්පියුටරයක් තියෙනවා නම් ඒක ඇත්තටම 64 bit කම්පියුටර් එකක් තමයි වෙන්නේ. right? ඉතින් ඒගොල්ලන් 64 bit processor එකක් ඉල්ලනවා. මේකට අපි බලමු කොහොමද 64 bit ද නැද්ද කියලා බලාගන්නේ කියලා. දැන් මම Windows 11 එකක් මෙතන දුවන්නේ. එතකොට ඕගොල්ලන් Windows 10 වෙන්න පුළුවන්, Windows 8 වෙන්න පුළුවන්, 7 වෙන්න පුළුවන්. මොකක් හෝ වේවා ඔක බලන්නේ settings වලට යන්න ඕනේ. දැන් මෙතන මම right click කරා. system වෙන්න ඕනේ. system එකට ගියා. right? system එකට ගියාම මෙන්න මේ මෙතන විස්තර ටික පෙන්නනවා. මේ system එකේ මේ system type කියලා තියෙනවා. system type කියලා තියෙන 64 bit operating system කියලා තියෙනවා. right? ඒතර ඕගොල්ලන්ගේ මේ 64 bit operating system කියලා තියෙන්න අවශ්‍යයි මේ Android Studio එක install කරන්න. දැන් 32 bit එකේ තියෙන කම්පියුටර්ස් වල දුවන්න පුළුවන්. එතකොට Android Studio එකේ පරණ ඒවා තමයි අතරම දුවන්න වෙන්නේ. අපිට 64 bit එකක් අත්‍යවශ්‍ය වෙනවා මේ Android Studio එක install කරගෙන හරියාකාරව මේ වැඩේ කරගන්න. right? අපි එතකොට ඒක හරි. එතකොට මෙතනත් කියන්නේ 64 bit කතාව තමයි RAM එක. RAM එක සාමාන්‍යයෙන් මේගොල්ලන් 8GB ඉල්ලනවා. එතකොට ඕගොල්ලන්ට 8GB නැත්තම් 4GB වගේ තියෙනවා නම් එකක් ප්‍රශ්නයක් නැහැ. මොකද ඒක පොඩ්ඩක් ඕගොල්ලන්ගේ Android Studio එක slow වෙන එක විතරයි වෙන්නේ. Android Studio කියන්නේ ටිකක් heavy software එකක්. ගොඩක් memory පාවිච්චි කරනවා ඒකට. එතකොට 8GB හෝ 8GB above 8GB වලට වඩා තියෙන්න පුළුවන් නම් තියෙනවා නම් වඩා හොඳයි. 8GB නැත්තම් ඔයගොල්ලන්ට ඒක අප්ග්‍රේඩ් කරගන්න විදිහක් නැත්තම් කමක් නැහැ, ප්‍රශ්නයක් නැහැ. අපිට ඒක Android Studio එකේ දුවලා මේක කරගන්න පුළුවන්. හැබැයි පොඩ්ඩක් slow වෙනවා. එච්චරයි වෙනසකට තියෙන්නේ. right? එතකොට මේගොල්ලන් තව මෙතන ඉල්ලනවා 8GB hard disk space එකක් ඉල්ලනවා. මෙතන මේගොල්ලන් 8GB hard disk space එකක් ඉල්ලුවට practically ඇත්තටම Android Studio install කරාට පස්සේ 20GB වත් ඕනේ. ඕගොල්ලන් මේ ක්ලාස් එකට එන්න ඉස්සෙල්ලා මේ 20GB වත් hard disk space එකේ free space තියාගන්න ඕනේ. right? මොකද Android Studio එක install කරාට පස්සේ පොඩි capacity එකක් යන්නේ. ඊට පස්සේ ඒකට උඩින් වැටෙන softwares තියෙනවා තව. Android Studio එක ඇතුලේ install වෙන තව දේවල් තියෙනවා. ඒතර මේ දේවල් install වෙලා ඔකම emulators install වෙලා හැමදේම install වෙලා ඉද්දි
මේක 20GB දක්වා යන්න පුළුවන්. එතකොට ඒ කැපැසිටි එක තිබුණ නැත්නම් hard disk එකේ යම් ප්‍රශ්න ඇති වෙනවා. ඒ ප්‍රශ්න හොයාගන්නත් හරි අමාරු වෙනවා ඊට පස්සේ. එතකොට ඔයගොල්ලන් මේ Android Studio එක install කරන්න කලින් 20GB කැපැසිටි එකක් වෙන් කරගන්න. මෙතන ඩිස්ප්ලේ සයිස් එක තියෙනවා 1280 800යි කියලා. ඒක සාමාන්‍යයෙන් ඕනම ලැප්ටොප් එකක සාමාන්‍යයෙන් තියෙන එක කිසි ප්‍රශ්නයක් නැහැ. එතකොට ওই ටික තමයි Android Studio එක install කරන්න අවශ්‍ය වෙන්නේ. Windows operating system එකකුත් ඕනේ. මොකද අපි මේ පන්තියේ Android Studio කරන්නේ Windows operating system එකෙන්. ඕගොල්ලන්ට පස්සේ වෙනම OS Mac OS එකේ දුවනවා නම් ඒක කරගන්න පුළුවන්. අපි ඒනොත් මේ class එක උගන්වන්නේ Windows platform එකකද. මොකද මම Windows 11 දුවන්නේ 11 වල මම උගන්වන්නේ. ඕගොල්ලන්ට Windows 10 8 වගේ එකක් තියාගත්තත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. Windows 10 තියෙනවා නම් ගොඩාක් හොඳයි. 10 හරි 11 හරි තියෙනවා නම්. right. එතකොට ඕවා තමයි Android Studio එක install කරන්න තියෙන requirements. right. අපි දැන් Android Studio එකේ ගොඩාක් versions තියෙනවා. දැන් මෙතන මේ download archives කියලා එතන යනවා. අපි යන් එක ඇතුළට පොඩ්ඩක්. මම මේ පෙන්නන්න හදන්නේ Android එකේ කලින් නැත්තේ Android එකේ කලින් versions මොනවද තියෙන්නේ කියලා. පොඩ්ඩක් connection එක slow. right. මේක agree කරා මේ තියෙන Android එකේ versions මේ Android Studio වල versions. හරි මේගොල්ලන් මේ මෙතන තියෙන Bumblebee කියලා තියෙනවා, Arctic Fox කියලා තියෙනවා, Chipmunk කියලා තියෙනවා, Dolphin කියලා තියෙනවා. දැන් latest version එක තමයි Electric Eel කියන එක. right. එතකොට අපි මේ මෙතනින් අපිට තෝරගන්න ඕනේ. මම නිකන් පෙන්නුවේ ගිහිල්ලා අපි back යන්කෝ. right. ඔයගොල්ලන් දැන් මේ versions ටික දැක්කා. එතකොට දැන් බලමු අපි Android Studio එක download කරන්න කොහොමද කියලා. ඔයගොල්ලන් මේ කියපු විදිහට මේ main screen එකට මෙතන ඇවිල්ලා මේ download Android Studio කියන එක click කරන්න. ඊට පස්සේ මෙතන මේගොල්ලන්ගේ agreement එක තියෙනවා. මේක මෙහෙම ටික් කරලා download studio කියලා මෙහෙම දෙන්න. දැන් මම මේක live කරන්නේ. එතකොට මෙතනට දැන් 946ක් download වෙන්න තියෙනවා. right. අපි ඒක download වෙලා ඉවරනාට පස්සේ වීඩියෝ එකෙන් හමු වෙමු. right. දැන් Android Studio එක download වෙලා ඉවරයි. දැන් අපි මේක install කරන්න යන්නේ. එතකොට දැන් install කරන්න කලින් තව දෙයක් තියෙනවා කියන්නේ ඔයගොල්ලන්ගේ internet connection එක. මේක install කරන්න කලින් ඔයගොල්ලන්ගේ internet connection එක Wi-Fi එකකට connect කරලා හොඳ connection එකක් නේ drop වෙන්නේ නැති connection එකක් disconnect වෙන්නේ නැති විදියට තියාගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. මොකද මේක මගදී තනින් තන internet එකෙන් තමයි දේවල් ගන්න. මෙතන මේ installation එකක් ආවට තනින් තන internet එකෙන් මේ studio එක install ආ ඉවර වෙන තාක්කල් එක එක ඒවා download කරගන්නවා. හදිසියෙ හරි මගදී එක්ක computer එක off වෙලා හරි මොන හරි වෙලා ආපහු restart වුණොත් එහෙම ප්‍රශ්න ඇති වෙන්න ඉඩ තියෙනවා. මාය මුලින් install කරන්න සිද්ධ වෙන්න ඉඩ තියෙනවා. මොකද එයා හිටපු තැනින් ගන්නෙ නැහැ. right. අපි දැන් බලමු කොහොමද install කරන්න කියලා. හරි. මෙන්න මෙතන ගිහිල්ලා මේ exe file එක උගන් click කරන්න ඕනේ. දැන් මම මේ පළවෙනි වතාවට මේක install කරන්නේ මේ PC එකේ. මම Windows 11 අලුතෙන්ම දැම්මා. අලුතෙන්ම දාලා මේක install කරන්නේ. මොකද මුලින් ඉඳලම පෙන්වන්න අවශ්‍ය නිසා. සමහරවිට මේ වාතර පොඩි වෙලාවක් යනවා. පොඩ්ඩක් slow වෙනවා. right. මේක තමයි installation එකේ ප්‍රධාන screen එක. මේක ඉතින් හරි ලේසි. මේක next කරන් යන්න තමයි තියෙන්නේ. මේක next කියලා දාලා මේක next කියලා දාලා අනිත් එක මේ installation location එක. මේක ටිකක් වැදගත්. ඒතකොට මේක සාමාන්‍යයෙන් default යන්නේ C drive එකට. මේක දැන් ඕගොල්ලන් සමහර කට්ටිය softwares වෙන drives වලට දාගෙන තියාගන්න කැමති කට්ටිය ඉන්නෝනේ. ඒ වුණාට මම recommend කරන්නේ මේක වෙන තැනකට දාන්න එපා. මේ programming languages කරන මේ studios ඒවා කිසිම දෙයක් මේ C එකෙන් එහාට දාන්න එපා. මේක දාන්න පුළුවන්. හැබැයි පස්සේ ඔය path එකේ ප්‍රශ්න එහෙම ඇති වෙන්න ඉඩ තියෙනවා. ඒ නිසා මේක default location එකටම install කරන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. දැන් මම මේක මෙහෙම C එකේ තියලා next කරනවා. මේක next install කියලා දානවා. එතන මේක installation එක යනවා. ඔයගොල්ලන්ගේ computer එකේ processing speed එක අනුව මේක වෙනස් වෙනවා මේකේ වෙලාව.
right දැන් මේක completed කියලා තියෙනවා. ඔයගලන්ට තියෙන ඊළඟට next කියන එක ඔබන්න. ඊට පස්සේ මෙතන start Android Studio කියලා තියෙනවා. ඒක මෙතන finish කියන බටන් එක ඔබන්න. මෙතන මේ do not import settings කියන එක තියලා ඒක default තියෙනවා. ඒක තියලා okay කරන්න. මේ තමයි මේ electric eel කියන version එක. දැන් මම අර කලින් කිව්වේ ඔයගලන්ට ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක හොඳට තියාගන්න ඕනේ කියලා මෙන්න මේ හේතුවෙන්. දැන් මේක මොකද ඉන්ස්ටෝල් වෙද්දි දැන් මේ අතරමැදදී මේ downloading add-ons කියලා යනවා. ඒ වගේ කිහිපයක් මෙතන මේගොල්ලන් download කරගන්නවා. මේක සාමාන්‍යයෙන් පොඩ්ඩක් පරක්කු වෙන්න පුළුවන්. ඒ වුණාට මුකුත් disturb කරන්න එපා මේ process එකට මේක වෙන්න අරින්න. right ඊට පස්සේ මෙතන do not send කියලා දාන්න ඊට පස්සේ next කරන්න ඊට පස්සේ මෙතන standard කියලා තියෙනවා standard කියන එක වෙනස් කරන්න එපා next කරන්න ඊට පස්සේ මෙතන තියෙනවා මේ ඔයගලන්ගේ programming interface එක කියන ඔයගලන් programming කරන interface එක Android development කරන interface එක මේ විදිහට light color තියාගන්නත් පුළුවන් මේ dark color තියාගන්නත් පුළුවන් ඉතින් අපේ ඇසට හොඳ වෙන්නේ මේ dark color ඇසට පහසුයි මේ dark color එකකින්ද මම මේ dark color එක තියා ගන්නවා. ඕගොල්ලන් කැමති පාටක් මෙතනින් වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ next කරන්න. ඊට පස්සේ මෙයා මේ තව දේවල් ටිකක් අහනවා. මේවත් මෙයා මේ installation එකේදී download කරගන්න ඉස්සරහට මේක next කරන්න. ඊට පස්සේ මෙන්න මේ screen එකට එනවා. මෙතනදී ඔයා accept කියලා දෙන්න ඕනේ. accept කියලා දීලා මෙන්න මෙතන මේ යට කොටසත් ක්ලික් කරලා ඒකත් accept කියලා දෙන්න ඕනේ. එතකොට තමයි finish button එක ක්ලික් කරන්න පුළුවන් තත්ත්වෙට එන්නේ. right? ඊට පස්සේ finish button එක ඔබන්න. මෙතනත් මේගොල්ලන් යම්කිසි packages ටිකක් මෙතන download කරගන්නවා. මේ වෙද්දිත් ඔයාලට internet connection එක තියෙන්න ඕනේ. අර මුලින්ම download කරා කියලා ඒකෙන්ම අර සාමාන්‍ය විදිහට install වෙන්නේ නැහැ. ඒක download කරාට ඒකෙන් install කරද්දි තව දේවල් අතර මැද්දේදී internet එක භාවිතා කරලා මෙයා install කරගන්නවා. ඒකයි connection එක තියාගන්න කියන්නේ. right අපි මේ process එක සාමාන්‍ය ටිකක් වෙලා යයි. මේක ඉවර වුණාට පස්සේ වීඩියෝ එක ඉතින් බලමු. right දැන් download එක finish වෙලා ඉවරයි. ඕගොල්ලන් මේ ස්ක්‍රීන් එකට ආවට පස්සේ finish කියන එක ඔබන්න තමයි තියෙන්නේ මේ ස්ක්‍රීන් එකට එන්න කලින් එකක් එනවා download වෙද්දී සමහරට yes no කියලා prompt එකක් අහන්න පුළුවන් ඒ කියන්නේ permission ගන්න ඕනේ එහෙම කියලා yes no කියලා ඒතර ඕගොල්ලන් yes කියලා දෙන්න එකට එතකොට ඔක්කොම ඉවරනාට පස්සේ මෙහෙම finish කියලා එනවා right එතකොට මේ finish එක ඔබවමු අපි එතකොට මේක තමයි Android Studio එකේ ප්‍රධාන ස්ක්‍රීන් එක මෙතනින් තමයි new project එකක් අරින්නේ හරි දැන් ඕගොල්ලන් install කරලා ඉවරනාට පස්සේ මෙන්න මේ new project කියන එක මේක අරින්න ඕනේ මොකද මේක ඇරියට පස්සේ තව ටිකක් දේවල් download වෙනවා. එතකොට ඒ ටිකක් download කළාම ඉවරයක් කරගන්න ඕනේ. එතකොට new project කියන එක දෙන්න. ඊට පස්සේ මෙතන තියෙනවා එක project type. මේකේ ඕගොල්ලන් මෙහෙම පල්ලෙහාට ඇවිල්ලා empty project කියලා තියෙනවා. empty activity කියලා තියෙනවා. මේ empty activity කියන එක click කරලා next කරන්න. ඊට පස්සේ මෙතන මේ my application කියලා application එකේ නම දාන්න තියෙනවා. මෙතන loading කියලා තියෙනවා. මේ මුකුත් වෙනස් කරන්න නැතුව finish කරන්න. ඒතර ඕගොල්ලන්ට පෙනේ මෙයා තව දේවල් ටිකක් install කරගන්නවා. දැන් මේ megabyte 64ක package එකක් මෙයා install කරගන්නවා. right දැන් මේ process එකත් ඉවර වෙලා තියෙන්නේ ඒකත් ටිකක් හැමින් යන්නේ ඒකත් ඉවරයි දැන් ඊට පස්සේ ඔයගොල්ලෝ finish කියලා මෙතන ඔබන්න. එතකොට දැන් Android Studio එක open වෙනවා. Windows Defender එකකින් අහුවොත් එහෙම permission දෙන්නද ඕනේද කියලා allow කරන්න. සමහරට ඔයගොල්ලන්ගේ virus card තියෙනවා නම් ඒකෙන් අහන්න පුළුවන් allow කරන්න කියලා ඒක allow කරන්න. එතකොට මෙතන මේ තාම මේක on වෙනවා.
මට දැන් මේ මුළු ඉන්ස්ටලේෂන් ප්‍රොසෙස් එක ඇතුළතදී මේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක ඔන් එකේ තියෙන්න ඕනේ. ඒක මාර වැදගත්. තාමත් මෙතන ප්‍රොසෙස් වෙනවා. රයිට් දැන් මෙතන ඔයගලන්ට ලෝඩින් කියලා පේනවා. ඒකත් ඉවරනකන් ඉන්න ඕනේ. තවත් මෙතන පේනවද? මෙගාබයිට් 120ක් ඩවුන්ලෝඩ් කරගන්නවා යා. මේක පළවෙනි වතාව විතරයි වෙන්නේ. ඒතර ඒ ටික එතන ඉවරනකන් ඉන්න ඕනේ. ඊට පස්සේ තමයි මෙතන මේ ලෝඩින් එක නවතින්නේ. අපි ඉවරුනාට පස්සේ වීඩියෝ එකකින් හම්බෙමු. රයිට් දැන් ඉන්ස්ටලේෂන් එක වෙලා ඉවරයි. ඇත්තට මේක මිනිත්තු 15ක් 20ක් වෙලාවක් යන්නත් පුළුවන්. ADSL කනෙක්ෂන් එකක් වගේ කනෙක්ෂන් එකක් තියෙනවා නම් මිනිත්තු 10න් වෙන්නත් පුළුවන්. මෙතන ප්‍රෝග්‍රස් බාර් එකක් යනවා ඒක ඩවුන්ලෝඩ් වෙද්දී. ඒක සමහරවිට නැවතිලක් තියෙනවා. ඕගොල්ලන් ඒකට ඩිස්ටර්බ් කරන්න යන්න එපා. ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක එහෙම තියන මේ ක්ලෝස් කරන්න මුකුත් කරන්න යන්න එපා. මේක පැය භාගයක් ගියත් මේක යනකම් යන්න දෙන්න. එතකොට මෙතන ඉස්සෙල්ලා තිබුණා ලෝඩින් කියලා. දැන් ඒක ලෝඩින් කියලා නැහැ. right එතකොට මේක තමයි Android Studio එක අපි මේ වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙන්නේ මෙන්න මෙතනට වෙනකන් ගෙනල්ලා මේ ඉන්ස්ටලේෂන් එක මෙතනට වෙනකන් ගේන්න දැන් අපේ ඉන්ස්ටලේෂන් එක කම්ප්ලීට් වෙලා තියෙනවා right මෙතන වින්ඩෝ එකක් තියෙනවා what's new in electric eel කියලා. කියන්නේ මේ ඕන Android version studio version එකක් අලුත් එකක් ආපුවම ඒකේ පරණ version එකත් එක්ක තිබ්බ හදපු ප්‍රශ්න මොනවාද අලුතින් දාපු දේවල් මොනවාද මේ අලුත් version එකට කියන එක මේක මෙතන මේ documentation එකක් තමයි තියෙන්නේ. හරි මේක අපේ basic class එකට මේක ඇත්තටම අදාළ වෙන්නේ නැහැ. මේක ඉතින් ඔයා minimize කරලා දාන්න පුළුවන්. ඉතින් මේක තමයි Android Studio එක. මේක වෙන මොකුත් click කරන්න යන්න එපා. මේ තත්ත්වයට installation එක ගේන්න ඊට පස්සේ ඔයගොල්ලන් මේක close කරන්න. right exit කරන්නද කියනවා exit කරන්න. right අපි දැන් මේක successfully install කරගත්තා. එතකොට මේ ක්ලාස් එකට අවශ්‍ය වෙන පරිදි මේක දැන් ඉන්ස්ටලේෂන් එක කරගෙන තියෙන්නේ. මතක ඇතුව මේ ඉන්ස්ටලේෂන් එක කරන්න කලින් ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක තියාගන්න. hard disk space එක තියාගන්න. දැන් ඔයගොල්ලන් දැක්කනේ කොච්චර දේවල් ඩවුන්ලෝඩ් වුණාද කියලා. එතකොට අර මුලින් ආපු 900 ගාන විතරක් නෙමෙයි මෙගාබයිට්. ඊට පස්සේ ගොඩක් දේවල් ඩවුන්ලෝඩ් වුණා. ඉතින් ඒ එකක්. දැන් ඊට පස්සේ අපි ක්ලාස් එක පටන් ගත්තට පස්සේ තව දේවල් කරද්දී Android Studio එක තව දේවල් ඩවුන්ලෝඩ් කරගන්නවා. 1GB 2GB එහෙම ඩවුන්ලෝඩ් කරගන්නවා. හරි. එතකොට ඒ වගේ එකක් ඩවුන්ලෝඩ් කරගද්දී ඉඩ මදි වෙන්න පුළුවන්. මදි වුණොත් ලොකු ප්‍රශ්න ඇති වෙනවා. එතන ආය Android Studio එක ආය අලුතෙන් uninstall කරලා install කරන්න තමයි සිද්ධ වෙන්නේ. මොකද මේ ප්‍රශ්න අපිට manually හදන්න බෑ. ඉතින් ඕගොල්ලන් hard disk space එක තියාගන්න, internet connection එක තියාගන්න, මේ විදිහට මේ installation එක කරගන්න. යම්කිසි ප්‍රශ්නයක් ආවනම් අපි ඒක class එකේදී ඒ ප්‍රශ්න නිරාකරණය කරලා installation එක අපි ඔයගොල්ලන්ගේ කරලා දෙන්නම්. right එතකොට එච්චරයි මේ වීඩියෝ එකෙන් කියන්න බලාපොරොත්තු වෙන්නේ. හැමෝම ක්ලාස් එකේදී හමු වෙමු. සුබ දවසක්.